ඔයා කන රසම බ්‍රවුනි එක තමයි මේ හදන්නේ. හදන්න ඕන කරන හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. මුලින්ම අපි බටර් ටිකයි චොක්ලට් ටිකයි ඩබල් බොයිල් කරගන්නවා. චොක්ලට් කැට හිටින්නේ නැති වෙන්න හොඳට මේක මික්ස් කරගන්න. ඊළඟට බිත්තරයි සීනි එකතු කරලා හොඳ ෆ්ලෆි මික්ස් එකක් එනකම් අපි මේක බේක් කරගන්න ඕනේ. දැන් මේකට අපි වැනිලා එකතු කරනවා. ඩබල් බොයිල් කරපු බටර් චොක්ලට් මික්ස් එක හොඳට නිමුණට පස්සේ බිත්තරයකට එකතු කරලා හොඳට කලවම් කරලා අවසානයේ අපේ dry ingredients ටික මේකට එකතු කරනවා. ingredient list එකේ ඉතුරු චොක්ලට් ටික කැලි කපාගෙන මේකට එකතු කරගන්න. එතකොට අපේ බ්‍රවුනි එක තව රසයි. 180ට ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 15ක් 20ක් අපි අපේ බ්‍රවුනි එක බේක් කරගන්නවා. දැන් ඔයාගේ බ්‍රවුනි එක ලෑස්ති. ඔයාට මේක මෙහෙම කන්නත් පුළුවන් නැත්නම් මං වගේ ඩ්‍රෙසින් එකක් කරලා කන්නත් පුළුවන්. හැමදාම අයිස්ක්‍රීම් එක බ්‍රවුනිස් කන ඔයා කෝපි වැඩියෙන් දාපු කිරි කෝපි එකක් එක්ක බ්‍රවුනි කෑල්ලක් try කරලා බලන්න. අලුත් වීඩියෝ වලට මාව follow කරලා තියාගන්න. ගිහින් එන්න සුබ දවසක්.